මේ වෙනකොටත් ගොඩක් අය අතරේ ලොකු කතා බහකට ලක් වෙච්ච අද කාලයට ගැලපෙන විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි මගේ හඳුන්වා දෙන The Magic Water Video Pack එක. මේක ලංකාවේ අපේ ළමයින්ට අලුත් අත්දැකීමක් නිසා මම හිතුවා මේක ඇතුලේ ඔයා ඉගෙන ගන්න විදිය ඔයාලට පොඩ්ඩක් පෙන්වන්න. ඔයා මුලින්ම කරන්න ඕන englishbyandrew.lk කියන මගේ වෙබ්සයිට් එකට යන එක. එතෙන්දී ඔයාට එන්රෝල් වෙන්න පුළුවන් මෙන්න මේ එන්රෝල් now කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ නේම් එකයි, email address එකයි, ෆෝන් නම්බර් එකයි, පාස්වර්ඩ් එකයි දාලා continue to secure payment ගියාට පස්සේ ඔයාට ඔයාගේ පේමන්ට් එක කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතනින් කාඩ් පේමන්ට් එකක්ද බැංක් ඩිපොසිට් එකක්ද ඔයා කරන්න කියන එක සිලෙක්ට් කරලා පේමන්ට් එක කරන්න පුළුවන්. විශේෂම දේ මේ දවස්වල ඔෆර් එකක් යනවා, ඉක්මනටම රෙජිස්ටර් වෙන්න. හරි, ඊට පස්සේ ඔයාට මෙන්න මේ අපේ LMS එකට ලොගින් වීමේ හැකියාව ලැබෙනවා. එතකොට මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතෙන්දී ඔයාට මුල ඉඳන් ඉතාම ලස්සනට පැහැදිලිව බින්දුවේ ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් විදිහේ වීඩියෝස් ගොඩක් මෙතන තියෙනවා. පොඩ්ඩක්වත් බෝරින් නැතුව මේ වැඩේ කරගන්නත් පුළුවන්. ඒක තමයි විශේෂම දේ. ඒ විතරක් නෙවෙයි, සෑම දේශනයකටම පස්සේ මේ දේශනය ඔයාගේ ඔළුවට හරියටම ගියාද කියලා ඔයාටම ටෙස්ට් කරගන්න ක්විස් එකකුත් මේ හැම දේශනයකටම පස්සේ ඔයාට තියෙනවා. එතනින් පස්සේ ඔයාගේ ස්පීකිං ඇබිලිටි එක වර්ධනය කරගන්න ස්පීකිං ඇක්ටිවිටීස් ගොඩාක් මේක ඇතුලේ තියෙනවා. මේ හැම එකක්ම මම වෙන වෙනම මොනිටර් කරලා ඔයාට ස්කෝර් එකක් දෙනවා. ඒ වගේම මෙන්න මේ ස්කෝර් එක වර්ධනය කරගන්න ඔයාට අවශ්‍ය මාර්ගෝපදේශනය මේ කෝස් එක මුළුල්ලේම මම ඔයාට ලබා දෙනවා. මේ වීඩියෝ පැකේ ඇක්ටිවිටීස් 41කින් තමයි හැදිලා තියෙන්නේ. මේක ඔයාට මාස එකහමාරක් වගේ කෙටි කාලයකින් කරලා අනිවාර්යයෙන්ම ඉවර කරගන්න පුළුවන්. හැබැයි ඔයා ගොඩක් කාර්යබහුල කෙනෙක් නම් ඔයාට මාස 3ක විතර කාලයක් අරන් වුණත් මේක නිදහසේ කරන්න පුළුවන්. මට වගකීමෙන් කියන්න පුළුවන්, මට සහතික කරලා කියන්න පුළුවන් මේ වීඩියෝ පැක් එක ඉවර වෙද්දී ඔයා අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරනවා. ඒකත් සාමාන්‍ය විදියට නෙවෙයි, ඉතාම ලස්සනට. ඒක නිසා මේක ඔයාට වගේම වෙන කෙනෙක්ට තෑග්ගක් විදියට උනත් දෙන්න ඉතාම වටින දෙයක්. ඉතින් වීඩියෝ පැක් එක ගන්න ඕන අය www.englishbyandrew.lk කියන වෙබ් අඩවියට දැන්ම පිවිසෙන්න. යුගයේ ඉංග්‍රීසි බ්‍රෑන්ඩ් එක ඇන්ඩ්‍රු අමරසිංහ.